Adobe Photoshop use කරලා skin එකක් smooth කරගන්නේ මෙන්න මේ විදිහට. අයිබෝන් කියලා පිළිගන්නවා ඉන්ස්පයර් කෙවිතින් ගෙන එන තවත් brand new tutorial එකකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ Adobe Photoshop latest version වල එන අලුත් feature එකක් වෙන neural filters use කරලා කොහොමද image එකක skin එකක් smooth කරගන්නේ කියලා. ඉතින් වැඩි කතා නැතුවම අපි යමු tutorial එකට. ඉතින් මෙතනදී වෙනද වගේම මම skin එක smooth කරගන්න යන image එක මේ වෙද්දි Photoshop වලට open කරගෙන තියෙනවා. ඔයාලට පුළුවන් පහළ description area එකේ තියෙන link එකෙන් ගිහිල්ලා මේ image එක download කරගෙන මාත් එක්කම මේ tutorial එක follow කරන්න. ඉතින් මෙතනදී අපි skin එකක් smooth කරන්න කලින් අපේ skin එකේ තියෙන අපිට disturb වෙන දේවල් අයින් කරගන්න අපි මතක තියාගන්න ඕනේ. ඉතින් අපි ඉස්සෙල්ලම බලමු කොහොමද ඒ දේ කරගන්නේ කියලා. ඉතින් මේ විදිහට මම image එක open කරගත්තට පස්සේ මම ඉස්සෙල්ලම මගේ image එකට කිසිම වෙනස්කමක් කරන්න කලින් control එකත් එක්ක J අකුර press කරලා මම මගේ image එකේ copy එකක් create කරගන්නවා මගේ original image එකට හානියක් නොවන විදිහට. ඉතින් මේ විදිහට copy එකක් create කරගත්තට පස්සේ අපිට පුළුවන් අපේ image එකේ skin එකේ තියෙන අපිට disturb වෙන dark spot ඒ වගේම blemishes වගේ දේවල් remove කරගන්න අපිට කැමති tool එකක් පාවිච්චි කරලා. ඉතින් මෙතනදී මම healing brush කියන tool එක use කරනවා. ඊට කලින් මට අවශ්‍යයි මේ girl ගේ face එකේ තියෙන dark spot මොන වගේද කොයි තැන්වලද තියෙන්නේ කියන එක පැහැදිලිව බලා ගන්න. ඉතින් ඒකට මම ඉස්සෙල්ලම black and white adjustment layer එකක් create කරනවා. බොහොම හොඳින් මේ girl ගේ skin එකේ තියෙන dark spot අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේකට ඉස්සෙල්ලාම යනවා layers panel එකට. layers panel එකේ යටම තියෙන adjustment layer icon එක උඩ click කරලා මෙන්න මෙතනින් black and white කියන option එක මම තෝරලා දෙනවා. black and white option එක තෝරලා දුන්නට පස්සේ ඔයාලට පුළුවන් මේ වගේ brand new adjustment layer එකක් create කරගන්න. ඒ වගේම properties panel එකේ මේ වගේ අපිට adjustment layer එකට අදාළ settings ටික හම්බ වෙනවා. ඉතින් මම මෙතනදී මේ red කියන slide එක මේ විදිහට ටිකක් dark පැත්තට ගෙනියද්දි එහෙම නැත්නම් minus පැත්තට ගෙනියද්දි ඔයාලට පේනවා ඇති බොහොම හොඳින් මගේ girl ගේ image එකේ තියෙන dark spot එහෙම නැත්නම් face එකේ තියෙන dark spot blemishes වගේ දේවල් මට appear වෙන්න ගන්නවා. ඉතින් මේ විදිහට අපි හදාගත්තට පස්සේ බොහොම ලේසියෙන් අපිට පුළුවන් spot healing brush tool එක use කරලා මේ dark spot අයින් කරගන්න. ඉතින් මම ඒ වැඩේට brand new layer එකක් create කරගන්නවා. මෙන්න මෙතන තියෙන new layer කියන icon එක උඩ එකපාරක් click කරලා ඊට පස්සේ මම ඒක place කරනවා මගේ black and white adjustment layer එකට යටින්. මේ විදිහට හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් healing brush tool එකෙන් අපේ girl ගේ face එකේ තියෙන dark spot ටික බොහොම ලේසියෙන් අයින් කරගන්න. ඉතින් ඒකට ඉස්සෙල්ලාම මම මගේ tools panel එකේ තියෙන healing brush කියන tool එක මේ විදිහට එකපාරක් click කරලා ගන්නවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් keyboard shortcut එක J press කරලා healing brush tool එක ගන්න. ඊට පස්සේ මම මගේ අලුතෙන් create කරගත්තු layer එක උඩ select කරලා මෙන්න මේ විදිහට alt එකත් එක්ක mouse wheel එක ටිකක් කරකවලා ටිකක් zoom කරගන්නවා මගේ girl ගේ face එක හොඳට පේන විදිහට. ඊට පස්සේ අනිවාර්යයෙන්ම ඔයාලා මෙන්න මෙතන උඩ තියෙන sample කියන option එක current and below කියන option එකට මාරු කරගන්න. current and below වලට මාරු කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට spot healing brush tool එකෙන් samples අරගෙන අපේ girl ගේ dark spot ටික බොහොම ලේසියෙන් remove කරගන්න. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් keyboard එකේ alt key එක press කරලා මෙන්න මේ spot එකට ආසන්න තැනකින් mouse එක එකපාරක් click කරලා sample එකක් අරගෙන මෙන්න මේ විදිහට බොහොම ලේසියෙන් ඒ dark spot ටික වත් කරගන්න. අපි ආයෙත් කරලා බලමු. keyboard එකේ alt key එක press කරගමු. මෙන්න මේ හරියෙන් අපි sample එකක් ගමු. sample එකක් ගත්තට පස්සේ මේ විදිහට මම
පේන්ට් කරගන්නවා මගේ ගර්ල්ගේ ඩාර්ක් ස්පොට් එක කවර් වෙන්න. අපි මෙන්න මේ ලිප් එක උඩ තියෙන ඩාර්ක් ස්පොට් එකත් අයින් කරගන්න try කරමු. මම මෙන්න මේ හරියෙන් සාම්පල් එකක් ගන්නවා කීබෝඩ් එකේ alt key එක press කරගෙන. ඊට පස්සේ මේ විදිහට අපිට පුළුවන් බොහොම ලේසියෙන් remove කරගන්න මේ ගර්ල්ගේ තියෙන ඩාර්ක් ස්පොට් area ටික. මම මේ විදිහට කිහිපයක් තව remove කරගන්නවා. හරි මේ විදිහට අපි remove කරගත්තට පස්සේ මට තව දුරටත් මගේ black and white adjustment layer එක අවශ්‍ය වෙන්නේ නැහැ. මම ඒක select කරලා keyboard එකේ delete key එකත් එක්ක මේ විදිහට remove කරගන්නවා. ඉතින් මේ විදිහට remove කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ layer එක on off කරලා බලන්න අපි මොන වගේ change එකක්ද කරගෙන තියෙන්නේ කියලා. ස්කින් එක ස්මූත් කරන්න කලින් අපි කරන්න ඕනේ පළවෙනි පියවර. එහෙම නැත්නම් අපේ ගර්ල්ගේ ස්කින් එකේ තියෙන ඩිස්ටර්බ් වෙන ඒරියා ටික අපි බොහොම ලේසියෙන් මේ විදිහට රිමූව් කරගත්තා. දැන් ඔයාලට තියෙන බොහොම පුංචි දේ මේ ස්කින් එක රිමූව් කරන්න අපේ නියුරල් ෆිල්ටර් කියන ඔප්ෂන් එක යූස් කරලා. මෙතනදී මම ඉස්සෙල්ලාම මගේ ඩාර්ක් ස්පොට් අයින් කරගන්න ක්‍රියේට් කරපු ලේයර් එක සහ මගේ ඉමේජ් එකේ කොපි එක ලේයර් එකක් කරගන්නවා. මම ඒකට keyboard එකේ control key එකත් එක්ක මේ layers දෙකම select කරලා keyboard එකේ control සහ E අකුර press කරලා මෙන්න මේ විදිහේ merge layer එකක් create කරගන්න. layer එක merge කරගත්තට පස්සේ ඔයාලා මතක තියාගන්න අනිවාර්යෙන් neural filter එකක් add කරද්දී ඒ layer එක smart object එකක් කරගන්න. smart object එකකදී අපිට හම් වෙන වාසිය තමයි අපි apply කරන ඕනිම filter එකක් අපිට නැවත ඕනිම වෙලාවක ගිහිල්ලා අපිට අවශ්‍ය විදිහට changes කරගන්න පුළුවන් එක. අනේ advantage එක ගන්න අපි මේ layer එක smart object එකක් කරගමු. ඉතින් බොහොම ලේසියෙන් අපිට පුළුවන් layer එකක් smart object එකක් කරගන්න. layer එක උඩ right click කරන්න convert to smart object කියන option එක උඩ එකපාරක් click කරන්න. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් බොහොම ලේසියෙන් ඕනිම layer එකක් smart object එකක් කරගන්න. ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකක් කරගත්තට පස්සේ අපිට තියෙන ෆිල්ටර් එක ඇඩ් කරගන්න. මම ඒකට යනවා ෆිල්ටර්ස් වලට. ෆිල්ටර්ස් වල නියුරල් ෆිල්ටර් කියන ඔප්ෂන් එක. ඉතින් මෙතනදී ඔයාලා මතක් කරගන්න ඕනි මේක අපිට හම්බ වෙන්නේ 2021 සහ 2022 කියන latest version වලදී විතරයි. ඉතින් මේ විදිහට නියුරල් ෆිල්ටර් ගැලරි එක ඕපන් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට බලා ගන්න automatically අපේ ගර්ල්ගේ face එක AI technology use කරලා Photoshop identify කරගෙන තියෙනවා. ඉතින් අපිට පුළුවන් මේ විදිහට mask එකක් විදිහට අපේ filters add කරගන්න මේ ගර්ල්ට. ඉතින් මම මේ ගර්ල්ගේ skin එක smooth කරගන්න මම use කරන්නේ මෙන්න මෙතන තියෙන skin smoothing කියන filter එක. මම ඒකේ එහා පැත්තේ තියෙන මේ button එක click කරලා මගේ filter එක activate කරගන්නවා. ඔයාලට පේනවා ඇති button එක click කරපු ගමන්ම බොහොම ලේසියෙන් මගේ ගර්ල්ගේ ස්කින් එක බොහොම ලස්සනට ස්මූත් වුණා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් අපි before after result එක බලා ගන්න මෙන්න මෙතන තියෙන show original කියන බටන් එක උඩ ක්ලික් කරලා ඔයාලට පේනවා ඇති ගොඩක් හොඳින් මේ ගර්ල්ගේ ස්කින් එක බොහොම හොඳින් ස්මූත් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි එක ක්ලික් එකකින් ඔයාලගේ ඉමේජ් එකක මොඩල් කෙනෙක්ගේ ස්කින් එකක් ස්මූත් කරගන්නේ නියුරල් ෆිල්ටර්ස් යූස් කරලා. ඉතින් අපි ඊළඟට බලමු මොන වගේ ඇඩ්ජස්ට්මන්ට්ද අපිට මේ නියුරල් ෆිල්ටර් වල එන ස්කින් ස්මූත්නින් කියන ෆිල්ටර් එකේදී බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මෙතනදී ඔයාලට ප්‍රධාන වශයෙන් ඇඩ්ජස්ට්මන්ට් ස්ලයිඩර්ස් දෙකක් හම්බ වෙනවා blur සහ smoothness කියලා. මෙතනදී blur කියන ස්ලයිඩ් එකෙන් ඔයාලට හම්බ වෙන්නේ අපේ ස්කින් ටෙක්ස්චර් එක කන්ට්‍රෝල් කරන්න. ඒ වගේම smoothness කියන ස්ලයිඩ් එකෙන් ඔයාලට හම්බ වෙන්නේ අපේ ස්කින් එක කොයිතරම් දුරට ස්මූත් වෙනවද කියන එක කන්ට්‍රෝල් කරන්න. මේකෙදී අපි blur කියන ස්ලයිඩ් එක මයිනස් පැත්තට මේ විදිහට ගෙනිච්චොත් ඔයාලට පුළුවන් ඔයාලගේ ස්කින් ටෙක්ස්චර් එක වැඩිපුර පේන විදිහට හදාගන්න. ඒ වගේම ඔයාලා මේ විදිහට ප්ලස් පැත්තට මේක ගෙනිච්චොත්
ඔයාලට පුළුවන් ස්කින් ටෙක්ස්චර් එක පේනවා අඩු බ්ලර් වෙච්ච ස්කින් එකක් නැත්නම් හොඳින් ස්මූත් වෙච්ච ස්කින් එකක් හදාගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් ස්මූත්නස් කියන ස්ලයිඩ් එක අප් කරලා ස්කින් එකේ ස්මූත් ගතිය ට්‍රාන්සිෂන් එකේ ස්මූත් ගතිය තව දුරටත් වැඩි කරගන්න සහ අඩු කරගන්න. ඉතින් මෙතනදී ඔයාලා තෝරගන්න ඉමේජ් එක අනුව මෙතනට දෙන්න ඕනි values වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා සැලකිලිමත් වෙන්න ඕනි ඔයාලගේ ඉමේජ් එකට ගැලපෙන values මෙතනදී තෝරලා ඇඩ් කරගන්න. ඉතින් මම හිතනවා මගේ girl ගේ face එකට වැඩිපුර ටිකක් ටෙක්ස්චර් එක අපි ඇඩ් කරගන්න ඕනි කියලා. ඒ හින්දා මම මෙතන තියෙන blur කියන ස්ලයිඩ් එක මෙන්න මේ විදිහට මයිනස් පැත්තට ගෙනියනවා. මං හිතනවා අපි 15ක් වගේ තියාගත්තනම් මේකට ගැලපෙනවා කියලා. පොන්චි වෙලාවක් ගන්න process එක ඊට පස්සේ අපි බලමු කොහොමද ටෙක්ස්චර් එක අපිට ඇප්ලයි වෙලා තියෙන්නේ කියලා. හරි. මං හිතනවා මෙන්න මේ වගේ ටෙක්ස්චර් එකක් මගේ ඉමේජ් එකට හොඳයි. ගොඩාක්ම blur out වෙච්ච fake look එකකට වඩා කියලා. ඉතින් මම මෙතනදී smoothness එකත් ටිකක් අඩු කරගන්නවා. මෙන්න මේ විදිහට මම හිතනවා mid point එක මගේ skin එකේ smoothness එක තියාගන්න හොඳයි කියලා අපි බලමු process එකෙන් පස්සේ මොන වගේද අපේ final output එක කියලා. ඉතින් මම හිතනවා මේ value දෙක අපේ image එකට ගොඩක් දුරට ගැලපෙනවා කියලා. අපි බලමු before සහ after අපේ image එක මොන වගේද අපිට පේන්නේ කියලා. මෙන්න මේ value එක අපි මේ field එක apply කරගත්තට පස්සේ. ඉතින් ඒකට මම ආයෙත් යනවා අපේ show original කියන button එක උඩට. ඊට පස්සේ මේ විදිහට අපිට on off කරලා බලන්න පුළුවන්. ගොඩක් හොඳ smooth ඒ වගේම හොඳ texture එකක් තියෙන skin එකක් අපිට හම්බෙලා තියෙනවා මේ value එකත් එක්ක. ඉතින් මේ විදිහට ඔයාලා ෆීල්ඩ් එක ඇප්ලයි කරගත්තට පස්සේ ඔයාලට මේක අවුට්පුට් එකක් විදිහට ගන්න ක්‍රම කිහිපයක් තියෙනවා. අපි බලමු මොනවද ඒ ක්‍රම කියලා. ඉතින් මෙතනදී අවුට්පුට් කියන ඔප්ෂන් එකේදී ඔයාලට ඔප්ෂන්ස් කිහිපයක් දීලා තියෙනවා. අපිට පුළුවන් මේක අලුත් ලේ එකක් විදිහට ගන්න. ඒ වගේම අලුත් ලේ එකක් විදිහට layer mask එකකුත් එක්කම ගන්න. ඒ වගේම අපිට පුළුවන් smart filter එකක් විදිහට ගන්න. ඒ වගේම අලුත්ම document එකක් විදිහට අපිට මේක අවුට්පුට් එක ගන්න Photoshop අපිට ඔප්ෂන්ස් දීලා තියෙනවා. මම මෙතනදී යූස් කරන මෙතන තියෙන ස්මාර්ට් ෆිල්ටර් කියන ඔප්ෂන් එක. ඒකට හේතුව තමයි ස්මාර්ට් ෆිල්ටර් එකක් අපිට නැවත ඕනම අවස්ථාවක ඇවිල්ලා මේ චේන්ජස් නැවත වෙනස් කරගන්න පුළුවන් වෙන එක. ඉතින් මම මෙතනදී අවුට්පුට් එක ස්මාර්ට් ෆිල්ටර් විදිහට දීලා මේ වින්ඩෝ එක ඕකේ කරගන්නවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් ස්මාර්ට් ෆිල්ටර් එකක් විදිහට අපි හදාගත්ත නියුරල් ෆිල්ටර් එක ඇප්ලයි වෙලා තියෙනවා අපේ ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකට. ඉතින් ඔයාලට ඕනෙම වෙලාවක මෙන්න මෙතන තියෙන නියුරල් ෆිල්ටර් කියන එක උඩ ඩබල් ක්ලික් කරලා නැවත වතාවක් ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලගේ ෆිල්ටර් එකේ චේන්ජස් අවශ්‍ය විදිහට කරගන්න. අපි මේක ස්මාර්ට් ෆිල්ටර් එකක් විදිහට ඇප්ලයි කරගත්ත නිසා. මෙතනදී මම නැවත වෙනස්කම් කරන්න යන්නේ නැහැ. මම මේක කැන්සල් කරගන්නවා. අපි මේක zoom out කරගමු. alt key එකත් එක්ක mouse wheel එක මේ විදිහට කරකවලා මෙන්න මේ විදිහට අපිට පුළුවන් අපේ background image එකේ නැත්නම් අපේ original image එකේ eyeball mark එක උඩ alt key එකත් එක්ක press කරලා අපේ before after result එක බලා ගන්න. ඔයාලට පේන ඇති බොහොම හොඳ ස්මූත් ස්කින් එකක් අපිට ක්‍රියේට් වෙලා තියෙනවා මේ නියුරල් ෆිල්ටර් කියන ඔප්ෂන් එක යූස් කරලා. ඉතින් මේ විදිහට ස්කින් එකක් ස්මූත් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් කැමති ටෙක්නික් යූස් කරලා මේ ඉමේජ් එක තව දුරටත් ක්‍රියේටිව් විදිහට ලස්සන කරගන්න. ඉතින් මම මෙතනදී පුංචි ටෙක්නික් දෙකක් යූස් කරනවා මේ ඉමේජ් එක තව දුරටත් කැපිලා පේන විදිහට හදාගන්න අවශ්‍ය නිසා. ඉතින් මම ඉස්සල්ලාම මේකට ටිකක් කන්ට්‍රාස්ට් එක වැඩි ලුක් එකක් ඇඩ් කරගන්න කැමතියි. මම ඒකට යනවා අපේ ඇඩ්ජස්ට්මන්ට් ලේයර්ස් වලට. ඇඩ්ජස්ට්මන්ට් ලේයර් වල තියෙන කර්ව් කියන ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකක් මේ විදිහට ක්‍රියේට් කරලා මෙන්න මේ විදිහට ෂැඩෝස් පැත්තේ තියෙන ස්ලයිඩ් එක මෙන්න මේ විදිහට අඩු කරන ගමන් highlight පැත්තේ තියෙන ස්ලයිඩ් එක මෙන්න මේ විදිහට
ටිකක් වැඩි කරගන්නවා. ඔයාලට පේන ඇති ගොඩක් කන්ට්‍රාස්ටි ලුක් එකක් අපේ ඉමේජ් එකට ක්‍රියේට් වුණා. නමුත් මේක ටිකක් too much වගේ. ඒ හින්දා මම මේ ලේ එකේ opacity එක මෙතනින් අඩු කරගන්නවා. අපි බලමු on off කරලා මොන වගේ ලුක් එකක්ද අපිට ක්‍රියේට් කරලා තියෙන්නේ කියලා. මම හිතන opacity එක චුට්ටක් අපි අඩු කරගමු. ඔව්. ඒ වගේම මට ඕනේ මේ ගර්ල් ගේ S2 සහ lip දෙක ටිකක් කැපිලා පේන විදිහට හදාගන්න. මම ඒකටත් curves adjustment layer එකක්ම use කරනවා. ඉතින් ඒකට මම ඉස්සල්ලාම නැවතත් කලින් වගේම curves adjustment layer එකක් create කරගන්නවා. curves adjustment layer එකේ මෙන්න මේ shadows පැත්ත මම ටිකක් dark කරගන්නවා මේ විදිහට. ඔයාලට පේන ඇති S2 lip දෙක වගේම මුළු image එකම නැවතත් ටිකක් dark look එකක් ආවා. මට අවශ්‍ය වෙන්නේ මේක S වලට සහ නිගල්ගේ lips වලට විතරක් add කරගන්න. ඉතින් මට පුළුවන් ඒකට මේ මාස්ක් එක ඉන්වර්ට් කරගන්න. ඔයාලට පුළුවන් මේ curve එකේ මාස්ක් එක උඩ ක්ලික් කරලා keyboard එකේ control එකත් එක්ක I අකුර press කරලා මේක ඉන්වර්ට් කරගන්න. ඉතින් ඉන්වර්ට් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් brush tool එක ගන්න keyboard එකේ B අකුර press කරලා ඒ වගේම ඔයාලට පුළුවන් keyboard එකේ alt key එකත් එක්ක මෙන්න මේ විදිහට drag කරලා ඔයාලගේ brush size එක පුංචි කරගන්න. ඒ වගේම අපි ටිකක් මේ image එක zoom කරගමු. keyboard එකේ alt key එකත් එක්ක mouse wheel එක කරකවලා ඊට පස්සේ මම මෙන්න මේ විදිහට සුදු පාට foreground color එක විදිහට select කරගෙන මේ girl ගේ S දෙකේ මෙන්න මේ විදිහට draw කරනවා. ඉතින් අනිත් අය එකෙත් මේ විදිහට draw කරනවා. ඒ වගේම මම lip දෙකටත් මේ වැඩේම කරගන්නවා. ඔයාලට පේන ඇති ගොඩක් කන්ට්‍රාස්ට් ගතිය වැඩි ලිප් දෙකක් සහ S දෙකක් මේ ගර්ල්ට දැන් අපිට හම්බෙලා තියෙනවා. නමුත් මේක ටිකක් too much වගේ හින්දා මම මේකෙදිත් opacity එක අඩු කරලා මේක control කරගන්නවා. අපි බලමු on off කරලා before සහ after result එක කොහොමද කියලා. ඉතින් ඔය විදිහට තමයි කිසිම third party plugin එකක් නැතුව neural filters use කරලා skin එක බොහොම ලේසියෙන් smooth කරගන්න. ඉතින් අද ටියුටෝරියල් එකනොත් ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එකට like එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න අපේ videos ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න ඕනේ. ඉතින් ඒ වගේම අපේ social media වල follow කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේම අලුත් දෙයක් එක්ක අපි ආයෙත් හම්බ වෙමු. අපි inspire okay.